ගොඩක් අයට අතේ තියෙන ෆෝන් එක හරියට මාංචුවක් වගේ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක අතේ තියෙනකොට ඔයාට ඒක මාංචුවක් දැම්ම වගේ. වැඩක් කරගන්න බෑ. එහෙම නැත්නම් ඔයාට ඕන දේ කරන්න බෑ. මේකෙන් ගැලවෙන්න බෑ. මේකට හිර වෙලා ඉන්නේ මාංචු දැම්ම වගේ. ඉතින් ඔයාගේ අතේ තියෙන ෆෝන් එකත් ඇත්තටම මේ මාංචුවක් වගේ එකක් නම් ඔයාටත් කිසිම වැඩක් කරගන්න බැරි නම් ඔයාටත් ඇත්තටම හිර වෙලාම ඉන්න සිද්ධ වෙලා තියෙනවා නම් මේ ඔයාගේ ෆෝන් එකකින්ද අන්න ඒක ගැන තමයි අද කතා කරන්නේ. ගොඩක් අය ඇහුවා කොහොමද මේ ෆෝන් ඇඩික්ෂන් වලින් ගැලවෙන්නේ කියලා. ස්මාර්ට් ෆෝන් එක කියලා කියන්නේ ගොඩක් දේවල් උපයන්න පුළුවන්, ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන් දෙයක්. ඒ වගේම කලින් කිව්වා වගේ ස්මාර්ට් ෆෝන් එක අපිව හිර කරන, අපේ දේවල් නැති කරන දෙයක්. එක පැත්තකින්. ඔයා ස්මාර්ට් ෆෝන් එකෙන් ප්‍රයෝජන ගන්න කෙනෙක්ද? එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එකට හිර වෙලා ඉන්න කෙනෙක්ද? ස්මාර්ට් ෆෝන් එකෙන් ගන්න ප්‍රයෝජන ගොඩාක් තියෙනවා. ඒව ගැන කතා කරන්න මේ වෙලාවේදී වෙලාවක් නැහැ. ඒ නිසා ස්මාර්ට් ෆෝන් එක සම්බන්ධයෙන් ලොකු ගැටලු වලට මුහුණ දීලා ඉන්න අයට, විශේෂයෙන්ම ස්මාර්ට් ෆෝන් එකට හිර වෙලා වැඩ ටික කරගන්න බැරි වෙලා ඉන්න අයට තමයි කතා කරන්න හිතුවේ. ගොඩක් වෙලාවට ඉගෙන ගන්න අයට මේ ප්‍රශ්නේ තියෙනවා. ස්මාර්ට් ෆෝන් එක නිසා ඉගෙනීම සමහර අයගේ කඩාකප්පල්ම වෙලා තියෙනවා. ඒක නිසා හිතුවා ඔයාට පුංචි උපදෙස් ටිකක් දෙන්න අද. පාඩම් කරන කෙනෙක් නම්, ඉස්කෝලේ යන කෙනෙක් නම්, විශ්වවිද්‍යාලේ යන කෙනෙක් නම් සමහර වෙලාවදී වැඩිපුරම ඉස්කෝලේ යන කෙනෙකුට දෙමව්පියෝ ස්මාර්ට් ෆෝන් එක තහනම් කරනවා. සමහර අයට විතරයි මේගොල්ලන්ට තහනම් කරාම ඉතින් ඒගොල්ලෝ හරියට දුක් වෙනවා අපිට ස්මාර්ට් ෆෝන් තහනම් කරලා තියෙන්නේ ඇයි කියලා. සමහර අයට මෙහෙම ලිමිට් කරපුවාට පස්සේ එහෙම නැත්නම් සමහර අයට මේ ස්මාර්ට් ෆෝන් එක වැඩිපුර පාවිච්චි කරන්න නොදුන්න හේතුව නිසාම ඒගොල්ලෝ පාඩම් වැඩ කටයුතු වලට වැඩිපුර යොමු වෙලා තියෙනවා. හැබැයි සමහර අය ඉන්නවා තමන්ගේ අධ්‍යයන කටයුතු වලට ස්මාර්ට් ෆෝන් එක ගොඩාක් පාවිච්චි කරන අය. ඒ වගේ මේකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න අය. ස්මාර්ට් ෆෝන් එක වැඩිපුර පාවිච්චි කරන්න දෙන්නේ නැත්නම් කමක් නැහැනේ. ඔයාට පාඩුවේ ඔයාගේ වැඩ ටික කරගන්න පුළුවන්. හැබැයි ස්මාර්ට් ෆෝන් එක අතේ තියෙනවා නම් පාඩම් කරන්න ඔයාට බෑම නම් ඔයාට ඒකටම ගිහිල්ලා සෝෂල් මීඩියා වලට ගිහිල්ලා එහෙම නැත්නම් තව අනිත් අයත් එක්ක කතා කර කර ඉන්න හිතෙනවා නම්, මැසේජ් කර කර ඉන්න හිතෙනවා නම්, පෝස්ට් බල ඉන්න හිතෙනවා නම්, ගෲප්ස් වලට ගිහිල්ලා chat කරන්න හිතෙනවා නම් අන්න එතන තමයි ඔයාගේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් මේ ප්‍රශ්නෙට ඔයා අනිවාර්යයෙන්ම විසඳුමක් ඔයාටම දෙන්නම ඕනේ. එහෙම නැති වුණොත් ඔය ස්මාර්ට් ෆෝන් එක ඔයාව කන්ට්‍රෝල් කරන්න ගන්නවා. ඔයාට ඔයාගේ වැඩ කටයුතු ටික කරගන්න බැරි වෙනවා. දැන් ඔයා හිතයි ස්මාර්ට් ෆෝන් එක ඉතින් ඇත්තටම කරදරයක්, මේක හරීම නරක දෙයක් කියලා. සමහර වැඩිහිටියොත් එහෙම කියනවා ස්මාර්ට් ෆෝන් එක හරිම නරක දෙයක් කියලා. හැබැයි ස්මාර්ට් ෆෝන් එකේ වැරද්දක් නෙමෙයි මේක. ස්මාර්ට් ෆෝන්ස් හදලා තියෙන්නේම ඔයාගේ ඇට්‍රැක්ෂන් එක ගන්න. එහෙම නැත්නම් ඔයාව මේ ලෝකේ තියෙන බොහෝ දේවල් වලට නිරාවරණය කරලා ඒගොල්ලන්ගේ ව්‍යාපාරික දේවල් ප්‍රොමෝට් කරගන්න. ඒක තමයි ඒ ව්‍යාපාරික ආකෘතිය හැටි. ඔයාට මේකේ හොඳ නරක ගැන හිතා ඉන්න වෙලාවක් නැහැ. දැන් ඔයා වැඩ කරන, පාඩම් කරන කෙනෙක් නිසා ඔයා මෙන්න මේ දේවල් ටික කරන්න. පළවෙනි දේ තමයි ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරන කාලය. කාලය ගැන ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ස්මාර්ට් ෆෝන් එක අතට ගත්තට පස්සේ ඔයාව එක දේවල් වලට ඇදිලා යනවා. ඒක හදලා තියෙන්නේම ඔයාව ට්‍රැක් කරගන්නනේ. ඒක නිසා ඒකට බනින්න එපා. ඔයාගේ කාලය ගැන ඔයා අවධානය යොමු කරන්න. ගොඩක් වෙලාවට පාඩම් කරන වෙලාවල් වලදී ස්මාර්ට් ෆෝන් එක ඕෆ් කරලා තියන්න. එහෙම නැත්නම් ඒක සයිලන්ට් කරලා තියන්න. ඔයාගේ අවධානය ඒකට යන්නේ නැති වෙන්න. නොටිෆිකේෂන්ස් මියුට් කරලා ඒ වගේම ඔයාට අවශ්‍ය වෙලාවෙදී විතරක් ගන්න ස්මාර්ට් ෆෝන් එක පැත්තක තියලා තියන්න ඔයාට පුළුවන් නම් ඔන්න ඔයාට ලොකු වැඩ ගොඩක් කරගන්න නම් පුළුවන් වේවි. හැබැයි ඔයා ස්මාර්ට් ෆෝන් එක ඕෆ් කරලා තියන්නේ නැත්නම් හැමතිස්සෙම ඔයාට පේන්න තියෙනවා නම් මේ වැඩේ කරන්න. ඔයාට කෝල්ස් එනවා නම් ඒවට ආන්සර් කරන්නම ඕන නම් ඔයාට ස්මාර්ට් ෆෝන් එක නැතුවම බැරි නම් ඔයා ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරන වෙලාව ගැන මේ විදිහට හිතන්න. ඔයාට කෝල් එකක් ආවත් ඔයා ඒ හැම සැරේම කෝල් එක ගන්න වෙලාවේදී එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එක අතට ගන්න වෙලාවේදී වෙලාව බලන්න. වෙලාව බලලා හැම කන්වර්සේෂන් එකක්ම එහෙම නැත්නම් ඔයාගේ තියෙන හැම ගනුදෙනුවක්ම ෆෝන් එකත් එක්ක තියෙන හැම ගනුදෙනුවක්ම විනාඩි 10කට විතරක් සීමා කරන්න. ඊට පස්සේ ඔයා ඒ විනාඩි 10න් පස්සේ ඔයාගේ වැඩේට ආපහු යන්න.
ඊළඟ වැඩේ කරලා ඉවර වෙලා ආයෙත් විනාඩි 10ක් ගත්තට කමක් නැහැ. ඔයාට ඕන නම් රිප්ලයි කරන්න, එහෙම නැත්නම් පෝස්ට් එකක් කියවන්න තව විනාඩි 10ක් ගත්තට කමක් නැහැ. අනිවාර්යයෙන්ම මම ඔයාට කියලා තියෙනවා ටයිම් ටේබල් එකක් පාවිච්චි කරන්න කියලා ඉගෙන ගන්න කෙනෙක් නම්. එතකොට ඔයාට වැඩ ගොඩක් කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි ටයිම් ටේබල් එක ගැන චුට්ටක් බලන්න. එතකොට ඔයාට ඒ ගැන අවබෝධයක් එයි. ටයිම් ටේබල් එකකට වැඩ කරනකොට ඇත්තටම ඔයාට ෆෝන් එක අතේ තියාගෙන ඉන්න වෙලාවක් නැහැ. මොකද ඔයාට ටයිම් ස්ලොට්ස් තියෙනවා. ඒ ටයිම් ස්ලොට්ස් වල ඔයාට කරන්න එක වැඩ තියෙනවා. ඒ වැඩවල ඔයා අනිවාර්යයෙන්ම නිරත වෙන්න ඕනේ. එතකොට ඔයාට ස්මාර්ට් ෆෝන් එක අතේ තියාගෙන පැයක් විතර ගත කරන්න කාලයක් නැහැ. ඒක නිසා ටයිම් ටේබල් එකක් පාවිච්චි කරන එක ඔයාට ගොඩක් හොඳ දෙයක්. අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න කෙනෙක් විදිහට ඔයා ස්මාර්ට් ෆෝන් එකට ඇඩික්ට් වෙලා ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ටයිම් ටේබල් එකට වැඩ කරන්න පටන් ගන්න. ඊළඟ එක තමයි ඔයා ස්මාර්ට් ෆෝන් එක අතට ගත්තට පස්සේ සෝෂල් මීඩියා වලට යනවානේ. මෙහෙම සෝෂල් මීඩියා වලට ගියාට පස්සේ ඔයාට ගොඩාක් රෙකමෙන්ඩේෂන්ස් තියෙනවා. එහෙම නැත්නම් සජෙෂන්ස් තියෙනවා. ඔයා මෙන්න මේ දේ බැලුවොත් හොඳයි, මේ දේ බැලුවොත් හොඳයි. ඔයා කැමතිම දේවල් තමයි සෝෂල් මීඩියා වල ඉන්න හැම ඔයාට ගෙනල්ලා දෙන්නේ. මොකද ඒක තමයි ඔයාව ට්‍රැක් කරගන්න ලේසි. ඉතින් ඔයා කැමතිම දේවල් ඔයා දකිනකොට ඔයා දන්නේම නැතුව මේකට ඇට්‍රැක්ට් වෙලා යනවා. ඔයාගේ ටයිම් එක දෙනවා. ඒගොල්ලන්ට ඕනෙම ඔයාගේ ටයිම් එක ගන්න. ඒ නිසා ඔයාට දෙන රෙකමෙන්ඩේෂන්ස් එහෙම නැත්නම් ඔයාට ගෙනල්ලා දෙන සජෙෂන්ස් එච්චර හිතන්න එපා. ඔයාට වැදගත්ම කියන දෙයක් දැක්කොත් සේව් කරලා පස්සෙත් බලන්න තියාගන්න. ඒත් එහෙම කියලා හැම එකම සේව් කර ඉන්න එපා. ඔයාට ඒකටම වෙලාවක් යයි, මුළු දවසම යයි. ඔයා දකින්න දේවල්, ඔයා ආස දේවල් ටික සේව් කරගන්න. මොකද ඒ තරම් ප්‍රමාණයක් ඔයා ආස දේවල් ඔයාට සෝෂල් මීඩියා ගෙනල්ලා දෙනවා. ඊළඟ එක තමයි ඔයා ස්මාර්ට් ෆෝන් එක හැමතිස්සෙම පාවිච්චි කරන කෙනෙක් නම් හැමතිස්සෙම ඒක බලන්නම හිතෙනවා නම් ඔයා පාඩම් කරන අතරතුර ටයිම් ටේබල් එකට වැඩ කරන අතරතුරත් ඔයාට නික්කමට හරි ෆෝන් එක දිහා බලන්න හිතෙනවා නම් ඔයා පොඩ්ඩක් ඔයාට පොඩි දේවල් ටිකක් කියලා තියන්න. එහෙම නැත්නම් ඔයාගේ පොතක, එහෙම නැත්නම් ඔයාට පේන තැනක ලියලා තියන්න. හරියට මේ වැඩේ ඉවර කරාට පස්සේ විතරයි ඔයාට ෆෝන් එක බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේ වැඩේ හරියට කරොත් ඒකට රිවෝඩ් එකක් විදිහට, ටැග් එකක් විදිහට ෆෝන් එක බලන්න දෙනවා කියලා. මෙහෙම ඔයාට පුළුවන් නම් ඔයාව කීකරු කරගන්න, වැඩ කරන්න, ඔයාට වැඩ ගොඩක් කරගන්න පුළුවන් වෙනවා. එහෙම නැත්නම් හිත ඉල්ලන සැරේට ඔයා ෆෝන් එක ඔයාගේ අතට දුන්නොත් එහෙම ඔයාට වෙන්නේ ෆෝන් එකට ඕන විදිහට ඔයාගේ අධ්‍යයන කටයුතු ඔක්කොම ටික අතහැරලා දාලා ෆෝන් එක දිහා බලාගෙන ඉන්න. ඔයාට අත්‍යවශ්‍යම කෝල්ස්, එහෙම නැත්නම් අත්‍යවශ්‍යම සමහර වෙලාවල් වලට ගෲප්ස් මැසේජස් එන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඉස්කෝලෙන්, එහෙම නැත්නම් ඔයාට මොනවා හරි අසයින්මන්ට්ස් වලට WhatsApp ගෲප්ස් වල දේවල් එන්න පුළුවන්. මෙහෙම දේවල් නැති දවස් තියෙනවානේ. අන්න ඒ වගේ වෙලාවල් වලදී ඔයා ෆෝන් එක ඕෆ් කරලා පේන්නෙම නැති තැනක තියලා තියන්න ෆෝන් එක. ඒක ඔයාට ලොකු ප්‍රයෝජනයක් වෙයි ඉතිරි වැඩ කටයුතු ටික කරගන්න. ෆෝන් එක නැතුව ඉන්නම බැරි කොට ඔයාට කරන්න පුළුවන් මෙන්න මේ දේ. ෆෝන් එක නැතුව ඔයාට මොනවද කරන්න පුළුවන් කියන දේවල් ටික බලලා ලිස්ට් එකක් හදාගන්න. ස්මාර්ට් ෆෝන් එක නැතුව ඔයාට ඔයාගේ වැඩ කටයුතු කිසිම දෙයක් කරගන්න බැරිද? ස්මාර්ට් ෆෝන් එක නැතුව ඔයාට කොච්චර දේවල් තියනවද කරගන්න? ලිස්ට් එකක් හදන්න. ඔයාට තියෙනවා ගොඩාක් දේවල්. ඔයා හිතන්න ගත්තොත් ඔයාට තේරෙයි ඔයාට ගොඩාක් වැඩ තියෙනවා ස්මාර්ට් ෆෝන් එක පැත්තක තියලා කරන්න කියලා. ස්මාර්ට් ෆෝන් එක නැතුව කරන්න තියෙන වැඩ ටික මෙන්න මේ විදිහට හදාගන්න. ප්‍රයොරිටි ලිස්ට් එකක් හදාගන්න. ලිස්ට් එකට අනුව ඔයාට වැදගත්ම වැඩ ටික ලියාගන්න. ඊළඟට ඒ ටික කරලා ඉවර වෙලා ඔයා මොනවද කරන්න කියන එක ඒ ටිකත් ලිස්ට් එකක් දාගන්න. ඊළඟට ඔයාට විවේක තිබුණොත් ඔයා මොනවද කරන්නේ? එහෙම නැත්නම් ඔයාට කම්මැලි හිතුනම ඔයා මොනවද කරන්නේ? ස්මාර්ට් ෆෝන් එක නැතුව ලිස්ට් එකක් හදාගන්න. එතකොට ඔයාගේ ඔළුවට එන ඒ ලිස්ට් එකේ තියෙන දේවල් වලට ඔයා අවධානය යොමු කරන්න එකින් එක. මේක දවසකට කරලා බලන්න, දෙකකට කරලා බලන්න. ඊළඟට අත්‍යවශ්‍යම දේවල් ටිකට ඔයා ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරන්න. ආයෙත් ෆෝන් එක පැත්තකින් තියන්න. ඔයාගේ ප්‍රයොරිටි ලිස්ට් එකට යන්න. වැඩ කරගෙන යන්න. ඔයාට තේරෙයි දවස අන්තිම වෙනකොට ඔයා කොයි තරම් වැඩ ගොඩක් කරලා තියෙනවද කියලා. ස්මාර්ට් ෆෝන් එකට ඇඩික්ට් වුණ ගොඩක් අය කරන්නේ ගොසිප්ස් බලන එක. මේක හිතට වින්දනයක් ගෙන දෙයක් තමයි ගොඩක් අයගේ. ඒ නිසා ඒගොල්ලෝ ගොසිප්ස් බලනවා. මේ වැඩේ ඔයා නතර කරන්න ඕනේ. ගොසිප්ස් ඔයාට වැඩක් නැහැ. ඔයා ඉගෙන ගන්න කෙනෙක්නේ. ඔයාට මොකටද තවත් කෙනෙක්ගේ දේවල්. ඒවා ඔයාට අදාළම නැහැ. ඔයා ඒ වෙනුවට ඔයාගේ දේවල් ගැන හිතන්න. ඔයාගේ දේවල් ගැන හිතලා ඔයාගේ ජීවිතේ ලස්සන කරගන්න දේවල් ඔයා එකතු කරගන්න ඔයාගේ ලිස්ට් එකට. කොහේවත් තියෙන ගොසිප්ස් ජීවිතෙන් කපාම හරින්න. එහෙම නැත්නම් ඕපදූප ජීවිතෙන්
කපාම හරින්න ඔයාට ඕනෙම නැහැ. ඒ වගේම මතක තියාගන්න ඔයාට යාළුවෝ ඉන්නවා හැමතිස්සෙම chat කරන හැමතිස්සෙම call කරන එහෙම නැත්නම් ඔයාට වෙන වෙන දේවල් වලට සම්බන්ධ වෙන්න කියන මේ අයට ඔයා බොහොම ආදරෙන් කියලා තියන්න ඔයාට මේ වෙලාවේ ඇතුළත call කරන්න එපා. මේ වෙලාවේදී ඔයාට ෆෝන් එක ගන්න විදිහක් නැහැ. මොකක්ම හරි හේතුවක් කියලා තියන්න. එහෙම නැත්නම් ඔයා කියලා තියන්න මේ වෙලාවේදී ඔයාට පාඩම් කරන්න තියෙනවා. උදව්වක් විදිහට පොඩ්ඩක් අඩු කරන්න chat කරන එක, message කරන එක, එහෙම නැත්නම් call කරන එක. හරි. ඔයාලට කතා කරන්න ඕන නම් මෙන්න මේ time එකෙන් පස්සේ 6න් පස්සේ එහෙම නැත්නම් 8න් පස්සේ මේ වගේ time එකක් දෙන්න. එයාලට ගන්න. එතකොට ටික දවසක් යනකොට එයාලත් පුරුදු වෙනවා ඔයාගේ ටයිම් එකට එන්න. ඔයාගේ වැඩ ටික ඔක්කොම ඉවරුණාට පස්සේ ඒගොල්ලොත් එක්ක කතා කරන්න, chat කරන්න, විහිළු කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. ඔයාගේ දවස සාර්ථකව ගෙවලා. අන්තිමටත් කියන්න තියෙන්නේ බුද්ධිමත්ව හිතන්න. ඔයා ඉගෙන ගන්න කෙනෙක්, ඔයා අධ්‍යාපනය ලබන කෙනෙක්. ඒ නිසා ඔයාගේ ජීවිතයේ ඔයාගේ කාලය ඔයාට හරියම වැදගත්. බුද්ධිමත්ව තීරණ ගන්න, බුද්ධිමත්ව හැසිරෙන්න, බුද්ධිමත්ව ඔයාගේ ජීවිතේ කන්ට්‍රෝල් කරන්න, කාලය කන්ට්‍රෝල් කරන්න. ඒක නිසා ඔයා හැම දෙයක්ම පුංචි දේවල් ගැන පවා අවධානය යොමු කරන්න. විශේෂයෙන්ම ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක ඔයාගේ අතට දාගන්න මාංචුවක් කරගන්න එපා. එහෙම කරගත්තොත් ඔයාට ගොඩාක් දේවල් මගහැරිලා යයි. ඔයාගේ ජීවිතේ ගොඩාක් දේවල් ඔයාට නැති වෙලා යයි. ඒක කරගන්න එපා. බුද්ධිමත්ව හිතලා සතුටින් ජීවත් වෙන්න. ස්මාර්ට් ෆෝන් එක කියලා කියන්නේ ඔයාට ප්‍රයෝජනයට ගන්න පුළුවන් එක ටූල් එකක් විතරක් කියලා විතරක් හිතන්න.